අපි ඒ ගෑණිට තියලා දාමු. ජේසුස් තුමා ඉන්නවා. අපි අඩෝ මොකද්ද වෙන්නේ? Hello guys, welcome back to another gameplay video. So ඉතින් අද ගෙනල්ලා තින්නේ Endless Nightmare 2 එකේ අවසාන එපිසෝඩ් එක. ඔයගොල්ලෝ මම හැමෝම ඒ සෑම සියලු දෙනාම පුල පුලා බලන් හිටපු මොහොත අවසාන එපිසෝඩ් එක. ඉතින් මම මේ අර ඉස්සෙල්ලා වීඩියෝ එක දැන් මම මේ මෙතනින් පයින්න කියලා කියනවා මේගොල්ලෝ. ඉතින් මං ඉතින් මෙතනින් පයින්නවා ජීවිතක්ෂයට පත් වෙනවා. අඩෝ වැටුණා. අඩේ මේ ඔයගොල්ලෝ සෑම සියලු දෙනාම බලන් හිටපු අවසාන එපිසෝඩ් එක තමයි මේ තියෙන්නේ. මට ඉස්සෙල්ලා වීඩියෝ එක ගැන කතා කරලා වැඩක් නෑ. ඉස්සෙල්ලා වීඩියෝ එක ගැන ඇයි දන්න මම පුළුවන් තරම් ඒක ෂෝට් කරා. ඇයි දන්නවද ඒක දික් වෙන හේතුව තමයි මට මේ ගේම් එක ඉක්මනින් ඉවරයක් කරගන්න ඕන නිසා තමයි දික් වෙන හේතුව. මේ සැරේ ගේම් ප්ලේ එක නම් එච්චර දික් වෙන එකක් නෑ. අපි ඉක්මන් කරලා ප්ලේ කරගෙන යන්. එතකොට තමයි ගේම් ප්ලේ එක දික් වෙන එක නැති වෙන්නේ. මට තව දෙයක් කියන්න තියෙනවා. මේ මම මේකට මොඩ් එකක් ගහලා මොඩ් මෙනු එකක් ගහලා තින්නේ අන්ලිමිටඩ් මේ මැගසින්ස් තියෙනවා මේකේ. මේ වුණ හරි හරි ගියා ගියා. අන්ලිමිටඩ් මැගසින්ස් තියෙනවා මේකේ. මේ අපි මේ ෂොට් ගන් එකෙත් තියෙනවා, පිස්ටල් එකෙත් තියෙනවා. අන්ලිමිටඩ් මැගසින්ස් දාලා තින්නේ. නැත්තම් මේ මට ගේම් එක ගහන්න පුළුවන්. ඇඩ් බල බල ඇඩ් බල බල තමයි උණ්ඩ හොය හොයා ගහන්න වෙන්නේ. නැත්තම් මේකේ උණ්ඩ ඇත්තටම සීමිත ප්‍රමාණයක් තියෙන්නේ. ඕනම එක්කෙනෙකුට මේක ගහලා ඉවර කරන්න වෙන්නේ ඇඩ් බල බල ඇඩ් බල බල තමයි. ඉතින් හරිද? උණ්ඩ සීමිත ප්‍රමාණයක් තියෙනවා නිසා. හරි උණ්ඩ කියනකොටම උණ්ඩ හම්බුණා කියන්නකෝ. මේ මෙතන මොකද්ද මේ කාමරයක් තියෙන්නේ? මම මේ දැන් පළවෙනි වතාවට මේ කාමරය ඇතුළට ගියේ. බාර කිරෙන් තරාදියකුත් තියෙනවා. මෙතන තව මොකක්ද තියෙන්නේ? අඩේ අඩේ අඩේ. ඉතින් මේකේ අවසාන එපිසෝඩ් එක ඉතින් මගේ මේ ගේම්ස් මේ හොරර් ගේම් සීරීස් එකේ අවසාන මට මේ දෙවෙනි ඉතින් මේක ඇත්තටම මේක මොඩ් එකක් දැම්මට පස්සේ මේ ගේම් එක ලේසි නැත්තම් ලේසි. ඒකයි නැත්තම් මගේ වීඩියෝ එක දිග්ගැස් වෙන දෙවෙනි හේතුව තමයි මගේ වීඩියෝ එක ගොඩක් දිග්ගැස් වෙනවා. ඒක නිසා තමයි ඇයි අර මේ දිග්ගැස් වෙන හේතුව කොට කරගන්න පුළුවන් මේ උණ්ඩ ටිකක් ආවහම අවුට් නොවි ගහන්න පුළුවන්. මොකෙක් හරි එකෙක් එනවා. පත්තේ සද්දයක් එන්නේ. මොකෙක් හරි එකෙක් දැකලා ලු. අඩෝ. අනේ උගේ අවසානයේ කටයුතු කරා. අවසන් කටයුතු කරා උගේ. අපි මෙහෙට ගිහිල්ලා බලමු මොකක්ද තියෙන්නේ කියලා. වංක ගිරියක් වගේ තියෙන්නේ. ගේම් එකේ අවසානයට අපි මේ ඇවිල්ලා තින්නේ. දෙකයි ඕනේ මං දෙකක් දැම්මා. ගේම් එකේ අවසානයට වොයිස් ඇවිල්ලා තියෙන අවසානය කියන්නේ අවසානයට හරිද? අවසාන එපිසෝඩ් එක ඉතින් මේ ගේම් එකේ අවසානයේ, ඒ වගේම සීරීස් එකේ අවසානයේ ආයි තව හොරර් ගේම් සීරීස් තුනයි මං අදින්නේ. ඊට පස්සේ ඕපන් වර්ල්ඩ් සිමියුලේටර් පැත්තට තමයි යන්නේ. හිතන් ඉන්නේ හරිද? යන්න හිතන් ඉන්නේ. ඉතින් අපි ගැම්මක් අල්ලමු ගැම්මට. හරි, ඒක වතුර ටික දැම්මා, වතුර දැම්මා, වතුර දැම්මා. හරි, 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 හරි. හරි. ඉතින් මේකේ ත්‍රාසය භීතිය කුතුහලය සමගින් ඉතින් මේ ගේම් එක අමුතු අමුතු පැතිකඩවල් වලට හැරීගෙන යනවා. මොන ජාතියේ එකෙක් ඉන්නවද දන්නේ නෑ. ඒ නිසා මම මේ අටේ මෙතන මොකක්ද එකක් පෙන්නනවා. ඒකට යන් බලන්න මොකද්ද පෙන්නන්නේ? මොකද්ද පෙන්නන්නේ? වතුර.. ඕකේ මං මොඩ් මෙනු එකක් දාගෙන ඉන්නේ හරිද? අන්න අතන ගෑණියෙක් ඉන්නවා. අපි ඒ ගෑණිට තියලා දාමු. අඩෝ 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 අම්මෝයි අම්මේ අම්මේ අඩෝ උදු අම්මෝ අම්මේ බං ආබෝ ගේම් එකේ මියුසික් එකත් වෙනස් වුණා. අම්මෝ බං මං හිතන්නේ ගේම් එක ඉවර වෙයි වගේ. බලමු. මේ මෙතන එක එක ෆොටෝ ටිකක් පෙන්වලා තියෙනවා. ජේසුස් තුමා ඉන්නවා. අඩෝ මෙතන මොකද්ද වෙන්නේ? අඩෝ. හා ඔන්න ඔහොම තමයි ගේම් ප්ලේ එක ඉවර වුණේ. මෙයා ඇදගෙන වැටුණා. ගේම් ප්ලේ එක ඉවර වුණේ ඔන්න ඔය ආකාරයට තමයි හරිද? එහෙනම් කොල්ලෝ අපි අද සමුගන්නවා. ආයි දවසක හමු වෙමු. ඔයාලට සුබම සුබ දවසක්.